ඔබ අස්වැසුම සහනාධාරය ලබන පවුලක කෙනෙක්ද? සහනාධාර මත විතරක් යැපෙන්නේ නැතුව Tamanගේම කියලා ස්ථිර ආදායම් මාර්ගයක් හදාගන්න ඔබට මෙන්න රජයෙන් ලැබෙන හොඳම අවස්ථාව. සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව මගින් ක්‍රියාත්මක සවිබල මාසය යටතේ අස්වැසුම ලබන පවුල් 2,00,000ක් ආර්ථික වශයෙන් සවිබල ගැන්වීමේ විශේෂ ජාතික වැඩසටහනක් දැන් ආරම්භ වෙලා තියෙනවා. වයස අවුරුදු 60ට අඩු වැඩ කිරීමේ හැකියාව තියෙන ගෘහමූලිකයන් ඉන්න පවුල් සඳහා Tamanගේම ස්වයං රැකියාවක් හෝ ව්‍යාපාරයක් ආරම්භ කරන්න රුපියල් 1.5 ලක්ෂ දක්වා නැවත අය කරගන්නේ නැති දීමනාවක් ලබා දෙන්නට කටයුතු යොදලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔබගේ පවුලේ තරුණ තරුණියන්ට වෘත්තීය පාඨමාලා හැදෑරීමට රුපියල් 1.5 ලක්ෂක පුහුණු දීමනා වගේම පෞද්ගලික අංශයේ රැකියා සහ ජපානයේ මැද පෙරදිග වැනි රටවල විදේශ රැකියා සඳහා යොමු වීමේ විශේෂ අවස්ථාවන්ද මේ හරහා හිමි වෙනවා. සහනාධාර මානසිකත්වයෙන් මිදලා තමන්ගේම පයින් නැගී සිටින්න කැමති ඔබත් අදම ඔබේ ප්‍රදේශයේ සමෘද්ධි සංවර්ධන නිලධාරීතුමා හෝ නිලධාරීතුමිය හමු වෙලා මේ පිළිබඳ වැඩිදුර තොරතුරු ලබා ගන්න. මෙවැනි වැදගත් තොරතුරු දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..